What's this? That's the steering wheel. Steering wheel. වාහනයක සුක්කානමට අපි steering wheel එක කියලා කියනවා. A wheel that the driver rotates in order to steer a vehicle. driver කෙනෙක් rotate කරනවා එක පැත්තට හරවනවා to steer the vehicle. හරියට වාහනය ධාවනය කරන්න තමයි මේ steering wheel එක තියෙන්නේ. ඒ වගේම හිතනවා කායක හරි මොකක් හරි vehicle එකක යනවා. මෙතනදී ඔයාගේ ඉස්සරහින් ඔයාට glass එකක් තියෙනවානේ. අපි මේකට ඉංග්‍රීසි වලදී windshield එක කියලා කියනවා. windshield. windshield එකේම wipers තියෙනවා. අපි වැස්ස වෙලාවට wipers දාගන්නේ. wipers තියෙනවා. ඒ වගේම තමයි vehicle එක ඇතුලේ අපි reverse කරද්දී පිටිපස්ස බලා ගන්න පුළුවන් mirror එකක් කාර් එකක් හෝ වෑන් එකක් හරි මොකක් හරි ඒ vehicle එක ඇතුලේ තියෙනවා. අපි ඒකට කියනවා rear view mirror. rear view mirror. ඒ වගේම සමහර වෙලාවට අපි වාහනයක් overtake කරද්දී පිටිපස්සෙන් වෙනත් වාහනයක් එනවද කියලා බලනවානේ. ඒකට අපිට වාහනේ දෙපැත්තෙන් side mirrors දෙකක් තියෙනවා. අපි මේකට side mirrors කියලා කියනවා. දැන් හිතන්න ඔයා වාහනයක් drive කරගෙන යනවා. ඔයාට තවත් වාහනයකින් ඉස්සර කරන්න ඕන ඔයාගේ වාහනය. ඔයාට overtake කරන්න ඕන. එතනදී ඔයාට සිද්ධ වෙනවා පිටිපස්සෙන් වාහනයක් එනවද බලන්න. එතනදී ඔයා side mirrors use කරනවා. හැබැයි ඔයා drive කරන ගමන් side mirrors බලනවා ඉස්සර බලනවා. එහෙමනේ කරන්නේ. එහෙම නැතුව side mirror එක දිහාම බලාගෙන overtake කරනවද? එහෙම කරන්නේ හරියට අපේ ජීවිතෙත් අන්න ඒ වගේ. අපිට හැම තිස්සෙම අපේ අතීතය දිහා බල හිටියොත් අපිට අනාගතයක් නැති වෙනවා. ඔයාගේ අතීතයේ ඔයාට දුක හිතෙන, ඔයාගේ හිත රිදෙන, ඔයාව දාලා ගිය මිනිස්සු, ඔයාව එපා කියපු මිනිස්සු, ඔයාට නැති වුණ දේවල් මේ හැම දෙයක්ම ඔයාගේ අතීතයට අයිති දේවල් වෙන්න පුළුවන්. හැබැයි ඒ කිසිම දෙයක් නිසා ඔයාගේ වර්තමානයටවත්, ඔයාගේ අනාගතයටවත් කිසිම හානියක් වෙන්න ඉඩ තියන්න එපා. ඒ නිසා ඔයාගේ අතීතය අතීතයක් විතරයි. ඔයා වැඩ කරන්න ඕන වර්තමානයේ ඉඳගෙන ඔයාගේ අනාගතය හරි ලස්සනට හදාගන්න.